සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඉතින් අදත් වෙනදා වගේම ලස්සන වීඩියෝ එකක් අරන් මං ආවා. අද අපි කරන්න යන්නේ මගේ ස්ටඩි ටේබල් එක අස් කරගන්නේ කොහොමද කියලා ඔයාලට පෙන්වන්න. ඉතින් අද හරිම ලස්සන දවසක්. අහසත් හරිම පැහැදිලි. ඉතින් උදේම හැරෙනකොට මෙන්න මෙයාගේ කෝලම් ටිකක් බැලුවේ නැත්තම් දවස පටන් ගන්න බෑ වගේ. ඇත්තටම අපි කොච්චර අස් කළත් අපේ ස්ටඩි ටේබල් එක හැම වෙලේම අවුල් වෙනවා. ඇත්තටම ඕගොල්ලන්ට නම් එහෙමද කියලා මම දන්නේ නැහැ. හැබැයි මගේ ටේබල් එක නම් හැම වෙලේම අවුල් වෙනවා. මොකද ඒ වෙලාවට අස් කරන්නේ නැති හින්දා. ඉතින් වෙනම වෙලාවක් අරගෙන ඒක අස් කරගත්තාම මුළු හිතම නිදහස්. එතකොට පාඩම් කරන්නත් හරිම ලේසි. මම නම් මගේ මේසේ ගොඩාක් පොත්පත් තියාගන්නේ නැහැ. ගොඩාක් හිස් වෙන්න තමයි මම මගේ මේසේ අස් කරගන්නේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මගේ මේසේ තියෙන්නේ, කොහොමද මම මේ මේසේ අස් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනව නේද මගේ මේසේ කොයිතරම් අවුල් වෙලාද කියලා. ඇත්තටම මම මගේ මේසේ මේ විදියට පොත් තියාගන්න චුට්ටක්වත් කැමති නැහැ. මම පාඩම් කරන පොත විතරක් මේසේ උඩ තියනවට තමයි මම නම් කැමති. ඉතින් අපි ඉක්මනටම අස් කරගමු.
ඔන්න ඔය විදිහට තමයි මම මගේ ස්ටඩි ටේබල් එක අස් කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එක බලලා මං හිතනවා ඔයාලටත් මොටිවේෂන් එකක් එන්න ඇති කියලා ඔයාලගේ පොත් මේසේ ලස්සනට අස් කරගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මම PositiveMart. අනිවාර්යෙන්ම මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න.